යටත් වෙන්න කියන්නේ ඉතින්. යටත් වෙන්න මහත්තයෝ එළියට. මහත්තයෝ යටත් වෙන්න මහත්තයෝ. දාන කොහෙද දාන? අවස්ථාවේදී දැවැන්ත බලයක් මූණට මූණ ගහ ගැනීමක් තාත්තා එහා පැත්තේ මෙහා පැත්තේ ඔන්න ගුටි කෙළිය පාර එක්කෙනෙක් වැටෙන්න වදිනවා. මේ ඔව් මේ සමග විශාල විශාල සද්දයක් සමග වාහනයක් පුපුරනවා. ඒ සමග එක්කෙනෙක් පාරෙන් මලා. ඔව් පුච් එකක් දම්පටයකින් පුච් එකක් ඒ සමගම මේ අලු පාට කණ්ඩායම රේප් වෙන ආකාරය තමයි පෙන්වු කරන්නේ මෙතන. වගේ තැනකට ඇවිල්ලා මේ ගහනවා කියන්නේ ඔච්චර ඕපන් විදිහට මං හිතන්නේ ඒගොල්ලෝ ගත්ත වැරදි තීරණයක්. ඒ අලු පාට කණ්ඩායම කවුරු වුණත්.